අයිබෝවන් සුබ දවසක් සියලු දෙනාටම ඔබ අදත් මේ එකතු වෙලා ඉන්නේ ලංකාවේ අංක 1 කාර්මික YouTube channel එක Nest LK YouTube channel එකේ එන තවත් එක වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මම ඔබට අරගෙන ආවේ සැටලයිට් රූපවාහිනී තාක්ෂණය වීඩියෝ සීරීස් එකේ තුන්වෙනි වීඩියෝ එක. මම ඊට කලින් වීඩියෝ දෙකක් ඕගොල්ලන්ට අරගෙන ආවා. ඉතින් අද අලුතෙන්ම මේ පාඩම් මාලාවට එක්වන එහෙම නැත්නම් අපේ channel එකත් එක්ක සම්බන්ධ වුණා ඉන්නවා නම් ඕගොල්ලන්ට පුළුවන් මේ කලින් වීඩියෝ දෙක බලන්න. මම පහල description එකේ දාන්නම් වීඩියෝ වල link එක. එතකොට ඔයගොල්ලන්ට ගිහිල්ලා ඒ වීඩියෝ දෙක නරඹන්න පුළුවන්. මොකද මුලින් ඉඳලම මේ සැටලයිට් රූපවාහිනී තාක්ෂණය පාඩම් මාලාව ඔයගොල්ලෝ follow කරන්න. එතකොට ඔයගොල්ලන්ට අවසාන වෙනකොට හොඳ අවබෝධයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් මම මේකේ channel එකේ playlist එකේ දාලා තියෙනවා සැටලයිට් antenna technology කියලා. ඒ playlist එකට ගිහිල්ලත් අපේ කලින් වීඩියෝස් දෙක බලා ගන්න ඔයගොල්ලන්ට හැකියාව තියෙනවා. ඉතින් දිගින් දිගටම අපගේ YouTube channel එකත් එක්ක රැඳී සිටින්න. ඒ වගේම අපගේ වීඩියෝ පිළිබඳව ඔයගොල්ලෝගේ අදහස් දක්වන්න පහළ comment section එකෙන්. එතකොට අපිට මේක තවත් වැඩි දියුණු කරලා ඔයගොල්ලන්ට අවශ්‍ය දේ අපිට ලබා දීමේ හැකියාව තියෙනවා. ඉතින් සැටලයිට් රූපවාහිනී තාක්ෂණය තුන්වෙනි වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට පැහැදිලි කරලා තියෙනවා සැටලයිට් වල ඒ කියන්නේ සැටලයිට් ට්‍රාන්ස්මිෂන් ලෝකේ කලාප වලට බෙදපු හැටි, ඒ වගේම ට්‍රාන්ස්මිෂන් එකේ අප් ලින්ක් එක සහ ඩවුන් ලින්ක් එක කියන්නේ මොකද්ද, ඊට පස්සේ සැටලයිට් ෆුට්ප්‍රින්ට් සම්බන්ධව මේ ටික මම අද වීඩියෝ එකෙන් ආවරණය කරලා තියෙනවා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් පස්සේ එක්තරා ටර්නින් පොයින්ට් එකක් එනවා. අපි දැන් මේ මෙච්චර මේ වීඩියෝ ගැනකම මම කතා කරේ සැටලයිට් කියන්නේ මොකද්ද, ඒවයි සැටලයිට් වල ට්‍රාන්ස්මිෂන් එක කරන්නේ කොහොමද කියන එක පිළිබඳව තමයි කතා කරේ. අපිට ඊළඟ වීඩියෝ එකේ ඉඳලා පුළුවන් රිසීවිං පැත්ත. ඒ කියන්නේ අපි සැටලයිට් ඩිෂ් ඇන්ටනාවකට සිග්නල් ගන්න හැටි, ඒක රූපවාහිනියට යොමු කරන හැටි, එතකොට ඒවයි ෆ්‍රීකවන්සි පිළිබඳව ඊළඟ වීඩියෝ එකෙන් කතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔබ තවමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන වීඩියෝස් වල notification ගෙන්නගෙන පහළ bell icon එකත් click කරලා තියාගන්න. අපි එහෙනම් අද වීඩියෝ එකට යමු. සැටලයිට් රූපවාහිනී තාක්ෂණයේ දෙවන වීඩියෝ එකේදී මම ඔබට කිව්වා මේ සැටලයිට් පිහිටලා තියෙන Geo Stationary Orbit එක. එහෙම නැත්නම් මේ සැටලයිට් ගමන් කරන කක්ෂය පිහිටලා තියෙන්නේ ශ්‍රී ලංකාවේ සිට බැලුවම දකුණට බරව නැගෙනහිර සිට බස්නාහිරට කියලා. ඉතින් මේක මම මෙන්න මේ ස්ලයිඩ් එකෙන් තවදුරටත් ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න කියලා හිතුවා. මොකද එතකොට ඔයගොල්ලන්ට හරියටම අවබෝධයක් ගන්න පුළුවන් මේ ලංකාවේ ඉඳලා බැලුවම මේ Geo Stationary Orbit එක එහෙම නැත්නම් මේ සැටලයිට් පිහිටලා තියෙන කක්ෂය තියෙන්නේ මොන දිශාවෙන්ද කියන එක පිළිබඳව. ඉතින් ඔබට පේනවා මේ මම මෙතන මේ පෙන්වලා තියෙන කහ පාටෙන් මේ ලංකාව පෙන්වලා තියෙනවා. මම මේක ටිකක් ලොකුවට ඇඳලා මොකද කුඩාවට ඔයගොල්ලන්ට පේන්න නිසා මේ කහ පාටෙන් මම ලංකාව තමයි පෙන්වලා තියෙන්නේ. එතකොට අපි ලංකාවේ ඉඳලා බැලුවම මම කිව්වා දකුණට බරව. ඉතින් මේ තියෙන්නේ Geo Stationary Orbit එක සැටලයිට් පිහිටලා තියෙන කක්ෂය. මම කිව්වා ලංකාවේ ඉඳලා බැලුවම දකුණට බරව තියෙන්නේ. හරි. ඊට පස්සේ නැගෙනහිර සිට බස්නාහිරට තමයි මේ කක්ෂය දිව යන්නේ කියලා. එතකොට මෙන්න නැගෙනහිර ලංකාවේ ඉඳලා බැලුවම මෙන්න නැගෙනහිර, මෙන්න බටහිර. එතකොට නැගෙනහිර සිට බටහිරට තමයි මෙන්න මේ කක්ෂය පිහිටලා තියෙන්නේ. ඉතින් ඔබට දැන් ඒක නිසා ලංකාවේ ඉඳලා සැටලයිට් එකක් අපි සැටලයිට් එකකට ඩිෂ් ඇන්ටනා එකක් ඒම් කරගන්නකොට ඔයගොල්ලන්ට මේ සැකැස්ම පිළිබඳව පිළිලා තියෙන සැකැස්ම පිළිබඳව දැන් අවබෝධයක් ඔබට තියෙනවා. ඉතින් ඊට පස්සේ දැන් අපි බලමු අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේ සැටලයිට් කියන්නේ රූපවාහිනී විකාශනය කරන කලාප තුනකට මේ ලෝකේ රටවල් මේ විදිහට බෙදලා තියෙනවා. ඉතින් මේකට කියන්නේ ITU region කියලා කියන්නේ International Telecommunication Union කියන එක තමයි ITU කියන එකෙන් තියෙන්නේ. එතකොට ITU 1, ITU 2, ITU 3 කියලා කලාප තුනකට සියලුම රටවල් වෙන් කරලා තියෙනවා.
මේ විදියට සැටලයිට් රූපවාහිනී සම්බන්ධව විකාශනය වෙන ඒකෙන් ට්‍රාන්ස්මිෂන් ගන්න පුළුවන් රටවල් ඉවරලා මේ ලෝකේ මේ විදියට කොටස් තුනකට බෙදලා තියෙනවා. එතකොට ඔබට පේනවා මෙතන ITU 1 මේ ITU 2 ITU 3. දැන් අපි ඉන්නේ මෙන්න මේ ITU 3 කියන කලාවේ තමයි ඉන්නේ. ඔයගොල්ලෝ මෙන්න මේ පේන ලංකාව. ඒතර ITU 3 කියන කලාවේ තමයි අපි ඉන්නේ. ඉතින් මේ විදිහට කලාප වලට බෙදලා තියෙන්නේ. එතකොට මම කිව්වා එක සැටලයිට් එකකින් ලෝකයෙන් එක රටවල් වලින් 3න් එකයි ආවරණය කරන්න පුළුවන් කියලා. එතකොට මේ කොටස් තුන තමයි මෙතන මේ බෙදලා වෙන් කරලා තියෙන්නේ. එතකොට අපි හිතමු මේ ITU 1 කලාපයට සැටලයිට් එකකින් කරන විකාශනයක් අපිට ITU 2 කලාපේ ඉඳන් නරවන්න බෑ. ITU 3 කලාපේ ඉඳන් නරවන්න බෑ. ඒ වගේම තමයි ITU 2 කලාපයට ફોකස් වෙන සැටලයිට් channel එකක් අපිට ITU 1න් බලන්න බෑ. ITU 3න් බලන්නත් බෑ. ඒ වගේ තමයි ITU 3ෙත්. ඉතින් මේක මෙහෙම වුණාට සමහර රූපවාහිනී නාලිකා තියෙනවා මේ ලෝකේ පුරාම විකාශනය කරන. එතකොට ඒගොල්ලෝ අපි ගත්තොත් BBC, CNN ඒ වගේ රූපවාහිනී නාලිකා ලෝකේ පුරාම විකාශනය කරනවා. එතකොට ඒගොල්ලෝ කරන්නේ රිලේ ස්ටේෂන් ක්‍රමයට කියන්නේ රිපීට් කරනවා. අපි හිතමු ITU 1 ඉඳලා සැටලයිට් එකකට දෙනවා. ඊට පස්සේ ඒක ඒගොල්ලෝ එම් කරනවා ITU 2ට. එතකොට ITU 2ෙන් තමයි ITU 2ෙන් ආපහු ඒ සිග්නල් එක අරගෙන ආපහු ප්‍රතිවිකාශනය කරනවා. ඉතින් මේ වගේ සිස්ටම් එකක් තමයි මේ වගේ ප්‍රධාන රූපවාහිනී නාලිකා භාවිතා කරනවා. ලෝකේ පුරාම කවරේජ් කරන්න ඒ විදිහට රිපීට් එහෙම නැත්නම් රිලේ ස්ටේෂන් විදිහට ඒගොල්ලෝ ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඕගොල්ලෝ දැන් මේ කලාප තුන පිළිබඳව පැහැදිලි ඇති. ඒ වගේම එක සැටලයිට් එකකින් මුළු ලෝකෙම ආවරණය කරන්න බෑ කියන එකත් ඕගොල්ලන්ට පැහැදිලි. සැටලයිට්ස් තුනක් ඕන කියන එක පැහැදිලි. ඊට පස්සේ අපි යමු මේ තියෙන්නේ සැටලයිට් වල තියෙනවා දැන් අපි මේ වගේ සැටලයිට් එකක් ගත්තම සැටලයිට් එකෙන් විකාශනය කරන ප්‍රදේශය. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා දැන් මේ තියෙන්නේ මේ ග්ලෝබල් බීම් කියලා කියන්නේ සැටලයිට් එකකින් ලෝකයෙන් ඒ කියන්නේ පෘථුවියෙන් 3න් එකක් ආවරණය කරනවා නම් ඒ සැටලයිට් බීම් එකෙන් ඒකට අපි කියනවා ග්ලෝබල් බීම් කියලා. මේ තියෙන්නේ ඔයගොල්ලන්ට මම පෙන්නලා තියෙන්නේ මේ ග්ලෝබල් බීම් එකක් පෙන්නලා තියෙන්නේ පෘථුවියෙන්. එහෙම නැත්නම් අපි ඉන්න ලෝකේ මේ විදියට 3න් එක ප්‍රදේශයක් ආවරණය කරනවා මේ ග්ලෝබල් බීම් එකකින්. ඉතින් මේක ඒ කියන්නේ රටවල් විශාල සංඛ්‍යාවක් ආවරණය කරන්න අවශ්‍ය වෙනකොට මේකට මේ සැටලයිට් එකේ ට්‍රාන්ස්මිෂන් කරන්න අවශ්‍ය කරන ට්‍රාන්ස්මීටර්ස් වල ඒ කියන්නේ වැඩි පවර් එකක් තියෙන ට්‍රාන්ස්මීටර්ස් තමයි ඒගොල්ලන්ට භාවිත කරන්න සිදු වෙන්නේ. එතකොට වියදම වැඩි. ඒ වගේ ගොඩාක් කරුණු කාරණා බලපානවා මේ වගේ ග්ලෝබල් බීම් එකක් දෙනකොට. මොකද ලොකු ප්‍රදේශයක් ආවරණය කරන්න ඕන. දැන් ඔයගොල්ලන්ට පේනවා ලෝකයෙන් මෙහෙම 3න් එක ප්‍රදේශයක් ආවරණය වෙනවා මේ ග්ලෝබල් බීම් කියන එකෙන්. ඉතින් ඒ වගේම ලොකු ස්ට්‍රෙන්ත් එකකින් සැටලයිට් ට්‍රාන්ස්මිෂන් එක කරන්න ඕන. මොකද ලොකු විශාල ප්‍රදේශයක් ආවරණය කරන්න වෙන නිසා. ඉතින් මේ විදිහට 3න් එක ප්‍රදේශයක් ආවරණය වෙනවා නම් අපි ඒකට කියනවා ග්ලෝබල් බීම් කියලා. ඒ වගේම මෙතන මම පෙන්නලා තියෙන්නේ හෙමිස්ෆරික් බීම් කියන මෙතන ස්පෙලිං වැරදීමක් තියෙනවා. සමා වෙන්න මේක හෙමිස්ෆරික් බීම් වෙන්න ඕන. එතකොට මේකෙදි වෙන්නේ ලෝක ඒ කියන්නේ පෘථුවියෙන් 120ක ප්‍රමාණයක් නම් ආවරණය වෙන්නේ 20ක වගේ ප්‍රමාණයක් ආවරණය වෙන එකට තමයි අපි කියන්නේ හෙමිස්ෆරික් බීම් කියලා. මේක මෙතන ස්පෙලිං වැරදීමක් වෙලා තියෙනවා. එතකොට මේ වගේ මේ හෙමිස්ෆරික් බීම් එකකදී වෙන්නේ ඉවරලා රටවල් කීපයක් තෝරගෙන විකාශන කටයුත්තක් කරනවා නම් එහෙම නැත්නම් සැටලයිට් ට්‍රාන්ස්මිෂන් එකක් රටවල් කීපයකට ඉලක්ක කරනවා නම් මේ වගේ හෙමිස්ෆරික් බීම් එකකින් තමයි කරන්නේ. එතකොට අඩු බලයකින් යුතු මයික්‍රෝවේව් ට්‍රාන්ස්මීටර්ස් භාවිත කරන්න පුළුවන් මේ වගේ රටවල් කීපයකට සැටලයිට් ට්‍රාන්ස්මිෂන් එකක් කරනවා නම්. ඒ වගේම තව ක්‍රමයක් තියෙනවා. මේ තියෙන්නේ එක සෝන් බීම් එහෙම නැත්නම් ස්පොට් බීම් කියලා. පෘථුවියෙන් 10%ක ප්‍රමාණයක් ආවරණය කරනවා නම් යම්කිසි සැටලයිට් විකාශනයකින් ඒකට අපි කියනවා සෝන් බීම් එකක් එහෙම නැත්නම් ස්පොට් බීම් එකක් කියලා. මේකෙදි එක රටක් හෝ දෙකක් ඉලක්ක කරගෙන තමයි මේ වගේ ට්‍රාන්ස්මිෂන් එකක් දෙන්නේ. ඉතින් මේකෙදිත් ලෝ පවර් ට්‍රාන්ස්මීටර්ස් භාවිත කරන්න පුළුවන්. මොකද කවර් වෙන ඒරියා එක බොහොම අඩුයි 10%ක් වගේ ප්‍රමාණයක් තමයි කවර් වෙන්නේ. ඉතින් රටක් හෝ දෙකක් තමයි සාමාන්‍යයෙන් මේ වගේ සෝන් බීම් එකකින් එහෙම නැත්නම් ස්පොට් බීම් එකකින් ආවරණය වෙන්නේ. ඊට පස්සේ අපි යමු මම ඔයාලට පෙන්නන්නම් මෙතන දැන් අපි
සැටලයිට් ට්‍රාන්ස්මිෂන් එක ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියන මම ඔයාලට පෙන්නුවා. මම කිව්වා පෘථුවියේ තියෙන බ්‍රෝඩ්කාස්ටිං ස්ටේෂන් එකකින් සැටලයිට් එකට සිග්නල් එක යවනවා. ඒ සැටලයිට් එකෙන් ආපහු පෘථුවියට සිග්නල් එක යවනවා. ඒ කියන්නේ අපි ගෙවල් වල ඇන්ට්‍රාක්ස් සවි කරලා බලන්නේ ඒ සැටලයිට් එකෙන් එන සිග්නල් එක අරගෙන තමයි. එතකොට මේ බ්‍රෝඩ්කාස්ටිං ස්ටේෂන් එකේ ඉඳලා සැටලයිට් එකට දෙන සිග්නල් එකට අපි කියන්නේ අප්ලින්ක් එකක් කියලා. මේ වචන ඔයගොල්ලෝ ඉගෙන ගන්න මොකද ඉස්සරහට මේක භාවිතා වෙනවා. අප්ලින්ක් එකක් කියලා තමයි අපි සැටලයිට් බ්‍රෝඩ්කාස්ටිං ස්ටේෂන් එකේ ඉඳලා සැටලයිට් එකට දෙන සිග්නල් එක කියන්නේ අප්ලින්ක් එකක් කියලා. ඒ වගේම සැටලයිට් එකේ සිට අපි නිවසේ සැටලයිට් ඩිෂ් ඇන්ටනාවක් සම්බන්ධ කරලා රූපවාහිනී නරඹන්න සැටලයිට් එකේ ඉඳලා ආපහු පෘථුවියට එන සිග්නල් එක අපි කියන්නේ ඩවුන් ලින්ක් එකක් කියලා. ඉතින් මේ අප් ලින්ක් සහ ඩවුන් ලින්ක් කියන එක ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න. මොකද ඉස්සරහට අපි භාවිතා කරනවා මේ අප් ලින්ක් එක සහ ඩවුන් ලින්ක් එක පිළිබඳව. ඉතින් මෙතනින් එහාට ගියාම තව ඔයගොල්ලන්ට මම කියලා දෙන්න ඕන සැටලයිට් ෆුට්ප්‍රින්ට් ගැන. ඉතින් මේ තියෙන්නේ සැටලයිට් ෆුට්ප්‍රින්ට් එක මේ තියෙන්නේ ඩයලොග් ටීවී විකාශනය කරන සැටලයිට් එකේ ෆුට්ප්‍රින්ට් එක. රයිට්. එතකොට මොකක්ද මේ ෆුට්ප්‍රින්ට් එකක් කියලා කියන්නේ? සැටලයිට් ෆුට්ප්‍රින්ට් එකක් කියලා කියන්නේ සැටලයිට් එක ඩවුන් ලින්ක් එක ආවරණය වෙන ප්‍රදේශය. කියන්නේ සැටලයිට් එක ඩවුන් ලින්ක් එකෙන් ආවරණය වන ප්‍රදේශය. එහෙම නැත්නම් සැටලයිට් එක ඩවුන් ලින්ක් එක එල්ලවන ප්‍රදේශය තමයි මේ සැටලයිට් ෆුට්ප්‍රින්ට් එකක් කියලා කියන්නේ. එතකොට ඕගොල්ලන්ට පේනවා මෙතන මේ විදිහට කවාකාර වල්ලු පෙන්නලා තියෙනවා. මේ හැම එකෙම තියෙනවා ස්ට්‍රෙන්ත් එක. මේ තියෙන්නේ 52.6යි මේ පළවෙනි වලල්ල මේ පෙන්නලා තියෙනවා 52.6යි ඩෙසිබල්. කියන්නේ මේ තියෙන්නේ ට්‍රාන්ස්මිෂන් එකේ ගේන් එක. ඩෙසිබල් වලින් ඒකවල පෙන්නලා තියෙනවා. දැන් මේ ලංකාවත් එක්ක බැලුවා දැන් මේ ඩයලොග් ටීවී විකාශනය කරන සැටලයිට් එකේ ෆුට්ප්‍රින්ට් එක. ඒක ඔයගොල්ලන්ට පේනවා ඉන්දියාවේ කොටසක් එක්ක මේ 52.6 ඩෙසිබල් කියන මේ කවාකාර කොටස ගත්තොත් ඉන්දියාවේ කොටසත් එක්ක සම්පූර්ණ ලංකාවම කවර් වෙනවා. මේ 52.6 කියන එක තමයි මේ සිග්නල් ස්ට්‍රෙන්ත් එක වැඩිම ප්‍රදේශය. රයිට්. ඊළඟට සිග්නල් ස්ට්‍රෙන්ත් එක වැඩිම ප්‍රදේශය තමයි 50.6 කියන එක. ඔයගොල්ලොන්ට පේනවා මේ දෙවෙනි එක. ඊළඟට මේ සිග්නල් ස්ට්‍රෙන්ත් එක වැඩිම එක තමයි 48.6යි කියන එක. ඊට පස්සේ 46.6යි ඊට පස්සේ 44.6යි. ඉතින් ඔයගොල්ලෝ පේනවා ෆුට්ප්‍රින්ට් එකේ මැද ඉඳලා ඈතට යන්න ගේන් එක අඩුයි. එහෙම නැත්නම් සිග්නල් ස්ට්‍රෙන්ත් එක අඩුයි. ඉතින් අපිට කිසි ගැටලුවක් නැහැ. අපි වැඩිම සිග්නල් ස්ට්‍රෙන්ත් එක තියෙන කලාපයේ තමයි අපි ඉන්නේ. ශ්‍රී ලංකාව තියෙන්නේ. ඉතින් මේ ඕනම සැටලයිට් එකක මේ විදිහට ෆුට්ප්‍රින්ට් එකක් තියෙනවා. ඒ සැටලයිට් ඩවුන් ලින්ක් එක එල්ලවන ප්‍රදේශය. එහෙම නැත්නම් ඒ ඩවුන් ලින්ක් එකෙන් කවර් වෙන ප්‍රදේශය අපිට ඒකෙන් බලා ගන්න පුළුවන්. මම ඉස්සරහදී සැටලයිට් වලට දැන් අපි රූපවාහිනී channels ගන්නකොට මම මේ ඔක්කොම ඔයගොල්ලන්ට පෙන්නනවා. ඔයගොල්ලන්ට තවත් එතකොට මේ පිළිබඳව පැහැදිලි වේවි. ඉතින් දැන් සැටලයිට් රූපවාහිනී තාක්ෂණය පාඩම් මාලාවේ අපි එක්තරා ස්ථානයකට දැන් ඇවිල්ලා ඉන්නවා. දැන් අපි සැටලයිට් සම්බන්ධව සැටලයිට් වලින් ට්‍රාන්ස්මිෂන් වෙන්නේ කොහොමද කියන එක පිළිබඳව දැන් ඉගෙනගෙන තියෙන්නේ. අපිට දැන් ඊළඟට යන්න තියෙන්නේ රිසීවිං පැත්තේ. කියන්නේ අපි සැටලයිට් සිග්නල් එකක් අපි රිසීව් කරන්නේ කොහොමද, අවශ්‍ය උපකරණ කොහොමද, ඒ පිළිබඳව තමයි අපි දැන් යන්නේ. අපි දැන් එක්තරා ටර්නින් පොයින්ට් එකකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු මේ දේවල් කොහොමද කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඒ වගේම යාළුවන් අතර ෂෙයා කරන්න. ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් නැවතත් හමු වෙමු. බොහොම ස්තුතියි.